ඒකර 1.5ක් විතර ඇති. ඔයාලට පේනවා ඇති මේ සුදු පාට නෙට් එක, මේ ඉන්සෙක්ට් ප්‍රූෆ් නෙට් එක දැන් මේක අවුරුදු 2ක් විතර පරණයි. මේ පුරන් වෙච්ච ඉඩමක්. දැන් මේ වගා කරලා අතහැරලා නැවත ආය වගාවක් සඳහා යන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඔබට පේනවා මෙතනින් මේ මායිම, ඔන්න ඔය මායිමේ ඉඳලා දැන් මේ පැත්ත තාම එලි කරගන්න බැරි වුණා. අද දවසේ වැඩ ටික මෙච්චරයි තියෙන්නේ. එතකොට දැන් මේ නෙට් එක ගහලා තියෙනවා මෙන්න මෙහෙම වටේට. මෙතන සාමාන්‍ය අක්කර 1.5ක් විතර තියෙනවා කියලා තමයි මේ ඉඩමේ අයිතිකාරයා අපිට මේ ඉඩම දෙනකොට අපිට කිව්වේ. මේ එළියෙන් පිට කෑල්ලකුත් තියෙනවා. කොහොම හරි මේ ඉඩමේ අපිට වගා කරන්න හොඳ භෝගයක් මොකද්ද කියලා අපිට අදහසක් දීගෙන යන්න පුළුවන් නම් ගොඩක් වටිනවා. මේකේ මේ නිදු කුම්බා කලින් මේකේ හදලා තිබුණේ අපි පැෂන් දාලා තිබුණා. ඊට අමතරව ඊට කලින් මුරේ අපි බටු වගයක් දාලා තිබුණා. දැන් බටු දාලා ඉවර වෙලා දැන් අවුරුද්දක් විතර වෙනවා. කොහොම හරි දැන් මේ බට අර මේවා සියල්ලම අස් කරගෙන යන්නේ. පුළුවන් නම් හොඳ අදහසක් දෙන්න මේකේ නැවත වගාවක් සඳහා අපේ ගොවි මහතුන්ගෙන් පොඩි අදහසක් ඕනේ. නැවත අපි භෝගයක් දානවා නම් මේකේ දාන්න හොඳ භෝගයක් මොකක්ද කියන එක සම්බන්ධ පොඩි කමෙන්ට් එකක් දාගෙන යන්න. බොහොමත්ම ස්තුතියි.